ඔයගොල්ලෝ මේ එකතු වෙන්නේ MK Tech Podda YouTube channel එකෙන් ගේන තවත් හොරත් වීඩියෝ එකක් සමගින්. අද මම ඔයගොල්ලන්ට මගේ වීඩියෝ එකකින් කියලා දෙන්න යන්නේ ඔයගොල්ලන් ගෙදර තියෙන කරන්ට් එක කොහොමද චෙක් කරන්න පුළුවන් ටෙස්ටර් එකක් හදාගෙන ක්‍රමයක් ගැන. ඒ වගේම යාළුවනේ මේ ටෙස්ටර් එකෙන් ඔයගොල්ලන්ට බලා ගන්න පුළුවන් නියුට්‍රල් එකයි ලයිව් එකයි එර්ත් එකයි කොහොමද වැඩ කරන්නේ කියලා. එහෙනම් යමු අපි දැන් වීඩියෝ එකට. මම මුලින්ම 3 pin plug එක අරගෙන සෙල් 3ක් විද ගන්නවා මේ විදියට. ඊට පස්සේ මම LED බල්බ් තුන සම්බන්ධ කරලා LED බල්බ් තුනෙන් කහ පාට LED බල්බ් එකයි රතු පාට LED බල්බ් එකයි ඍණාග්‍ර දෙක එකට තියලා පාස ගන්න මේ විදියට. රෙසිස්ටර් එකයි ඩයෝඩ් එක අරගෙන ඩයෝඩ් එකේ ධනාංකය මම රෙසිස්ටර් එක පැත්තට තියලා පාස් කරන මේ විදියට. ඒ වගේම අනිත් රෙසිස්ටර් දෙකයි ඩයෝඩ් දෙකයි එකට පාස් කරන්න ඕනේ මේ විදියටම. ඒ වගේම අපි පාස ගත්ත ඩයෝඩ් වල ඍණාංකයට තියලා වෙන වෙනම පාස ගන්න ඕන වයර් කෑලි මේ විදිහට. ෂෝට් වෙන්න නැති වෙන මම හීට් ටියුබ් කැවිටියක් අරගෙන වයර් වලට දාලා රත් කරගන්න ඕනේ. නැත්නම් ෂෝට් වෙන්න පුළුවන්. ඒ වගේම ඉතුරු වෙච්ච රෙසිස්ටර් වල කම්බි තුනක් මම එකට තියලා සම්බන්ධ කරගන්න ඕනේ. ඊගොම රෙසිස්ටර් එක පාස් කරගත්ත පැත්තට මම වයර් එක සම්බන්ධ කරගන්න මේ විදියට.
පාසගත්ත වයර් තුන LED බල්බ් වල ධනාත්මක කියලා පාස ගන්න ඕනේ. LED බල්බ් එක රිනාග්‍රේ තියලා මම තාත් වයර් කරලා පාස ගන්නවා. මුලින් පාසගත්ත LED බල්බ් එක රිනාග්‍රේ තියලා තව වයර් කරලා පාස ගන්නවා. මම මේ රෙසිස්ටර් තුනම එකට තියලා ටේප් එකකින් ඔතා ගන්නවා ෂෝට් වෙන්නේ නැති වෙන්න. මම LED බල්බ් එක රිනාග්‍රේ සම්බන්ධ කරපු වයර් එක මම සොකට් එක එර්ත් එකට සම්බන්ධ කරනවා. කහපාට LED බල්බ් එක රිනාග්‍රේ රතු පාට LED බල්බ් එක රිනාග්‍රේ සම්බන්ධ කරපු වයර් එක මම සොකට් එකේ නියුට්‍රල් පැත්තට සම්බන්ධ කරගන්නවා. රෙසිස්ටර් තුන මැදින් සම්බන්ධ කරපු වයර් එක මම සොකට් එකේ ලයිව් පැත්තට මම සම්බන්ධ කරනවා මේ විදිහට. හරි දැන් යාළුවනේ අපි බලමු කොහොමද මේක ප්ලග් එකට සම්බන්ධ කරලා වැඩ ගන්න කොහොමද කියලා. ඔයගොල්ලෝගේ පැනලේ නියුට්‍රල් එක ලයිව් එක හොඳට වැඩ ගන්නවා. කියනවාට එර්ත් බල්බ් එක වැඩ ගන්නෑ. මොකද අපේ ගෙදර එර්ත් වයර් එක වැඩ ගන්න නිසා. ඔයගොල්ලන්ට මේක හදලා ඔයගොල්ලෝ ටෙස්ට් කරගන්න පුළුවන්. ඔයගොල්ලෝ ගෙදර කොහොමද කරන්ට් එක වැඩ ගන්න කියලා. හරි යාළුවනේ එහෙනම් අපි දැන් අලුත් වීඩියෝ එකකින් හමු වෙමු.